ආයුබෝවන් අද සාදරයෙන් පිළිගන්නවා ෆනින් ගෙත් YouTube channel එකට මේ වීඩියෝ එක බලන ඔයාලා හැමෝම. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ මාර කලින් එනපු Zoom එකේදී face එක මාක් කරන්න පුළුවන් වීඩියෝ එකේ දෙවෙනි කොටස. ඉතින් අද කතා කරන්නේ කොහොමද stream එකකට ඔයාගේ මූණ වෙනස් කරගන්නේ කියලා. ඉතින් ඔයාගේ gaming stream එකකට නැත්නම් ඕනම දෙයකට ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ මූණත් එක්ක ඇඟත් එක්ක මේ හැමදේම සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. හැබැයි කට හෙල්ලෙනවා, animations එනවා. ඉතින් මේ වගේ හැම දෙයක්ම මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ සුපර් දේවල් ටික ඉක්මනට පහසුවෙන් ලේසියෙන් කරගන්නේ කියලා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් තවත් මේ වගේ අධ්‍යාපන තාක්ෂණ වීඩියෝ ඉස්සරහට බලන්න ඕනේ. subscribe කරලා එකතු වෙන්න. අපි දැන් යමු අද වීඩියෝ එකට. ඉතින් හරි දැන් බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම පහළ description එකේ තියෙන link එකෙන් මෙන්න මේ website එකට එන්න ඕනේ. ඉතින් මේකෙන් මේ Steam එක download කරගන්න ඕනේ. ඉතින් Steam website එකෙන් මුලින්ම අපි Steam එක download කරගන්න ඊට පස්සේ තමයි අපිට මේ software එක download කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕකව දැන්නම Steam තියෙනවා. ඔයාලට කෙලින්ම මේ Steam එකට ගිහිල්ලා මේ website මේක software එක install කරගන්න පුළුවන්. ඉතින් අපි ගාව Steam නැති නිසා මම මුලින්ම මෙන්න මේ don't I have Steam කියන එක උඩ දෙනවා. ඉතින් මේක දීලා ඊට පස්සේ ඔයාලට පුළුවන් Steam එකෙන් මේක මේව කරගන්න. ඉතින් මගේ ගාව Steam එකක් තියෙනවා. මුලින්ම Steam එක download කරගෙන දැන් මම මේ විදිහට Steam එක දීලා ඊට පස්සේ මේ වගේ මේ ටික හදා ගන්නවා. ඉතින් ඊළඟට next දෙන්න. ඉතින් ඔයා computer එකේ location එකක් තෝරගන්න එක මේ වෙන්න ඕනේ. ඊට පස්සේ මේක agree දීලා මේ වගේ මේක setup වෙන්න මෙහෙම මේක හදා ගන්න. ඉතින් මෙතෙන්ට දෙනේවට දෙන්න ඊට පස්සේ finish කියලා එකක් එනවා. ඉතින් හරි දැන් ඔන්න Steam එක අපේ computer එකට load වෙනවා. ඉතින් දැන් මම install කරගත්ත Steam එක මේ විදිහට search කරගන්නවා මගේ computer එකේ. ඉතින් ඊට පස්සේ මේක open කරගන්නවා. ඉතින් මේක open කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන මෙන්න මේ වගේ interface එකක් අපි කලින් download කරපු ඒවා ඒ වගේම මේක store එකට ගියොත් අපිට මේකේ තියෙන games බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් search panel එකට ගිහිල්ලා මම search කරගන්නවා මෙන්න මේ හරිය තමයි search panel එක තියෙන්නේ මෙන්න මෙතන. ඉතින් මෙන්න මෙතනට ඇවිල්ලා මම search කරගන්නවා Animaze කියලා. ඉතින් මම ඉතින් search කරගත්තට පස්සේ අපිට අපේ software එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේක උඩ click කරන්න. ඉතින් ඊළඟට අපේ මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් Animaze කියලා. ඊට පස්සේ මේක ටිකක් පහළ ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Windows icon එකක පහළ මෙන්න මේ වගේ free කියලා. ඉතින් මෙන්න මේක උඩ click කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේක උඩ click කරලා පස්සේ මේක download වෙන්න පටන් ගන්නේ සාමාන්‍යයෙන් 2.GB ගාණක් තිබ්බා. ඉතින් සාමාන්‍යයෙන් GB දෙකක් විතර තියෙනවා. ඔයාලට මේක download කරගන්න සාමාන්‍යයෙන් උදේක වගේ දාන්න. එතකොට හරි. ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් දැන්ටවත් මම මේක download කරන් ඉන්න හින්දා මේ විදිහට මේක load වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයා මේක download කරගත්තට පස්සේ store එකෙන් ඔයාලට මම හිතන්නේ මට මතක විදිහට install කරන්න දෙයක් නැහැ. install කරන්න තිබ්බොත් ඔයාලට පුළුවන් හුඟක් ලේසි වැඩක් install කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ මේ වගේ Animaze dashboard එක load වෙනවා. ඉතින් මෙතන එක options වල බලා ගන්න පුළුවන් වෙනවා. දැන්වත් මම මෙතන character එකක් active කරන් ඉන්නේ. ඔයාගේ මුලින්ම ඔයා මේකට යද්දී සමහරවිට මේ interface එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මෙතන settings තියෙනවා පහළ. අපිට ඕන විදිහට අපේ settings ටික හදා ගන්න පුළුවන්. ඉතින් video settings අර මේව හදා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තව audio settings ඊළඟට language ඉතින් මේ ටික control ඒ ටික හදා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙතන උඩකට ගියොත් අපිට එක shortcuts ටික අපිට හදා ගන්න පුළුවන් වෙනවා shortcut ටික. ඉතින් අපිට ඕන විදිහට මේ ටික හදා ගන්න පුළුවන්. ඊට පස්සේ එක animations තියෙනවා. ඉතින් wave එක ඊළඟට thumbs up එකක්. ඉතින් මේ වගේ no ඉතින් මේ වගේ එක තියෙනවා. ඔයාලට ඕන නම් මොකද stream එකක් කර ඉන්නකොට මේව දාන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට තව තියෙනවා එක පෝස්. ඉතින් මෙයාට කැමති පෝස් එකක් අපිට දාන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි බලමු තව මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේක ඊළඟ setting එකට ගියාට පස්සේ මෙතන animations ටික තියෙනවා. ඊළඟට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් තව එක ටිකක් අපිට දාන්න පුළුවන්. මෙයාගේ stickers වගේ දේවල් මෙයාට ඕන විදිහට දාන්න පුළුවන්. ඉතින් සල්ලි වැටෙන ඒවා ඊට පස්සේ heart එකක් ඉතින් මේ වගේ ඒවා අපිට දාන්න පුළුවන්. ඒ ඕන තව ඒවා add කරගන්නත් පුළුවන්. මෙතන shortcut වලට එහෙම add කරගෙන ඊට පස්සේ අපිට key එකෙන් control කරන්න පුළුවන් මේවා stream එකේ ඉද්දි ඒක ලේසි හින්දා. ඉතින් ඊට පස්සේ අපිට තව voice changes බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපිට කැමති voice එකක් record කරගන්න වගේම මෙතන voice එක change කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ අපි හිතන්නේ නැති හුඟක් facilities මේ software එකේ ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊළඟට තව හුඟක් දේවල් තියෙනවා. මේ විදිහට මේ mouse එකෙන් එහාට මෙහාට කරනකොට මේක ළඟට එනවා ඈතට යනවා. ඉතින් ඒ වගේ දේවලුත් තියෙනවා. ඊට පස්සේ අපිට ඕන hat එකක් ඊළඟට sunglasses ඉතින් මේ වගේ දේවල් ඔටුන්නක් ඉතින් අපිට ඕන නම් ඒ වගේ දෙයක් උනත් දාන්න පුළුවන්. ඊට පස්සේ මේක customize කරගන්න පුළුවන්. මේකේ size එක ඊළඟට මේකේ color එක ඉතින් මේ වගේ දේවල් අපිට customize කරගන්නත් පුළුවන්. ඉතින් හුඟක් fun ඇත්තටම. ඉතින් ඊට පස්සේ අපිට මේකේ color වෙනස් කරගන්න පුළුවන්. මම කිව්වා මෙන්න මෙතනින්
ඉතින් ඊළඟට සෙකන්ඩ් කාලයක් වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේව සේව් කරන්නද කියලා අහනවා. අපි මොකක් හරි වෙනස්කමක් කරාම ඔයාලට ඕන නම් නෝ හරි ඊයර්ස් හරි දෙන්න පුළුවන්. ඉතින් ඊළඟට තව එක මම එකක් try කරලා බලන්න මේ වගේ ඉතින් එක එකව දාන්න පුළුවන් ඔයාලට. ඉතින් ඊට පස්සේ අපි බලමු background වලට ගිහිල්ලා කොහොමද background කියන්නේ කියලා වැදගත් මංගේ තමයි මෙන්න මේ background කියන්නේ. මොකද ඇත්තටම දැන් මම දාගෙන මේ ස්ටුඩියෝ එකේ background එකක් කියන්නේ ගේමින් setup එකක වගේ. ඉතින් අපිට පුළුවන් නම් ඕන නම් මේක මේ වගේ වෙනස් කරගන්න. අර මම කලින් පෙන්නපු එකෙන් ඊට පස්සේ අපිට මෙන්න එක එක background තියෙනවා. දැන් මම stream එකට දැම්මා stream studio එකට. ඉතින් මේ වගේ මේ හුඟක්ම ලස්සනයි. ඕන නම් අපිට මේකේ light ඒ වගේ දේවල් වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ green screen එකක් පවා තියෙනවා. ඉතින් අපිට ඕන green screen එක මේ වැඩේ කරලා නිකන් අපේ මේ ඇඟ විතරක් මේ character එකේ ඇඟ විතරක් මෙතනට දාගන්න පුළුවන්. ඊට පස්සේ light දාන්න පුළුවන් මේ වගේ මෙතන තියෙන මේ බෝලේ වගේ එකකින්. ඊට පස්සේ මේ වගේ අපිට ඕන විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙතන මේක don't save දෙන්න. ඉතින් ඊට පස්සේ මම මෙතන character එකට යනවා. ඉතින් මෙතන එක එක characters තියෙනවා. ඕන නම් අපිට අපි ගාව තියෙන මේ coins වලින් ගන්නත් පුළුවන්. ඊට අමතරව අපි තියෙන character එකට දේවල් add කරන්න ඉතින් මේ වගේ දේවල් පුළුවන් වෙනවා. ඉතින් මම දැන් මේ විදිහට character එකක් මගේ ගාව තියෙනවා. characters කීපයක්ම තියෙනවා. අපිට මේවා free තමයි හම්බෙන්නේ. ඉතින් මේ character ඕනේ character එකක් වලට දාගන්න පුළුවන්. මම මේක කාසි දීලා නැත්නම් coins දීලා ගත්ත එක මේ character එක නම්. ඉතින් ඊට අමතරව ඔයාලට ඔය පහළ පේන මගේ අර පහළ පෙවුන අනිත් characters ඔක්කොම බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ ඊට පස්සේ මේ පූසා ඊළඟට මේ බල්ලා ඉතින් මේ හැම character එකක්ම ඔයා මේක download කරගත්තී මේ characters හම්බ වෙනවා free. ඉතින් මෙන්න මේ වගේ තමයි මේකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට streams වලට මෙයාවත් යොදා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊළඟට මෙතනත් පොඩි icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක on කරන්න ඕනේ ඔයා stream එකක් වගේ පටන් ගනිද්දි. එතකොට තමයි මේකේ පෙන්නන එක කියන්නේ මේකේ තියෙන ඒවා live ඒ OBS හරි නැත්නම් Streamlabs හරි ඔයා stream කරන software එකට එන්නේ. ඉතින් මෙතන තව features තියෙනවා. අට ඕන නම් මේවා කියවලා බලලා මොනවද තියෙන්නේ කියලා හොයාගන්නත් පුළුවන්. ඉතින් ඊළඟට තව මම දැන් අර මගේ කලින් තිබ්බ එකටම යන්න. ඒක මට ලේසි. ඔයගොල්ලන්ට පේන හින්දා හරි. ඉතින් ඔන්න දැන් අපි බලන්න යන්නේ කොහොමද දැන් මේ විදිහට අපි මේ ටික හොයාගත්තේ. ඉතින් අපිට තව ඕන නම් මේ වගේ backgrounds ඉනව ගන්න දාගන්න පුළුවන්. ඉතින් මේකත් streamer කෙනෙක්ගේ background එකක් ඔයාලට ඕන විදිහට මේකත් හදාගන්න පුළුවන්. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ කොහොමද මේක අපේ live stream එකට දාගන්නේ කියලා බලන එක. ඉතින් මේක දාගන්නකොට අපිට හුඟක් ලේසි වැඩ ටිකක් තමයි කරන්න තියෙන්නේ. අපිට ඕන විදිහට මේ character එක හදාගෙන අපිට ඊට පස්සේ ගන්න තියෙන්නේ අපගේ අපි පාවිච්චි කරන software එක open කරගන්න එක. ඉතින් මම ඒකට මගේ OBS software එක තමයි මේ සඳහා use කරන්නේ. ඉතින් මම ඒකට OBS මේ විදිහට දාගන්නවා. ඉතින් මේ විදිහට OBS දාගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා අලුතෙන් sense එකක් open කරගන්න එක. ඉතින් නැත්නම් ඔයගේ දැනටමත් live කියලා sense එකක් තියෙනවා නම් ආයෙ ඕනේ නැහැ. ඉතින් මම මෙතෙන්ට live කියලා එකක් add කරගන්නවා මේ වගේ scenes එකක්. ඉතින් මේ වගේ add කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා තව පහළ නිකන් කොටු icon එකක් වගේ එකක් තියෙනවා. ඉතින් අන්න එතෙන්ට ගිහිල්ලා ඔයාලට වීඩියෝ කැප්චර් එකක් ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ එතනින් අහන මොන කැමරාවටද ඔයාලට මේක දාගන්න කියලා එතනින් ඔයා Animaze මෙන්න මේ එක දෙන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අර software එකට ගිහිල්ලා අපේ මෙන්න මේ වගේ මේක ඕන් කරගන්න එක. ඊට පස්සේ මෙතන අර තිබ්බ මං කිව්ව බටන් එක ඕන් කරගන්න. ඊළඟට ඔයාලා කරන හැමදේම වගේ ඔයාගේ stream එකට ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ stream එකට මෙන්න මේ Animaze software එක දාගන්න. ඉතින් හුඟක් ලේසි වැඩක්. ඉතින් කොහොම වුණත් ඔයාලට පුළුවන් මේක ඕන වගේ zoom app එකකටත් මේ විදිහට අර මම කලින් කරපු වීඩියෝ එකේ විදිහට දාගන්න. ඉතින් ඒ විදිහටම තමයි දාගන්න තියෙනවා. ඔයාගේ බැලුවා නැත්නම් ඒකත් බලන්න. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. තවත් මේ වගේ අධ්‍යාපනික තාක්ෂණික වීඩියෝස් ඉස්සරහටත් බලන්න. අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.